සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නික් මලියා YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ රුපියල් 1635කට තියෙන ඉන්ටර්නෙට් කාඩ් එක ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මේ ඉන්ටර්නෙට් කාඩ් එක ඇක්ටිවේට් කරගත්තාම අපිට ලැබෙන වාසි මොනවද කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් දැන් ඔයාලට මේ පේන්න තියෙන්නේ රුපියල් 1635කට තියෙන ඉන්ටර්නෙට් කාඩ් එක පිළිබඳ සියලුම විස්තර ටික. ඉතින් මේ ඉන්ටර්නෙට් කාඩ් එකේ සම්පූර්ණ මුදල වෙන්නේ රුපියල් 1635යි. ඉතින් මේ ඉන්ටර්නෙට් කාඩ් එක ඇක්ටිවේට් කරගත්තාම ඔයාලට හම්බෙනවා any time data. ඒ කියන්නේ උදේට දවල්ට රෑට ඔයාලට ඕනෑම වෙලාවක පාවිච්චි කරන්න පුළුවන් විදිහට any time data GB 30ක ප්‍රමාණයක් හම්බෙනවා. ඒ කියන්නේ MB 30000ක data ප්‍රමාණයක් ඔයාලට උදේට දවල්ට රෑට ඕනෑම වෙලාවක පාවිච්චි කරන්න පුළුවන් විදිහට හම්බෙනවා. ඉතින් මේ ඉන්ටර්නෙට් කාඩ් එකේ වළංගු කාලය වෙන්නේ දවස් 30යි. ඒ කියන්නේ ඔයාලට මේ පැක් එක ඇක්ටිවේට් කරගෙන දවස් 30ක කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට රීලෝඩ් එකක් මාර්ගයෙන් හරි එහෙම නැත්නම් මයි ඩයලොග් ඇප් එක හරහා හරි ඔයාලට ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.